and welcome everyone. හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා University of Peradeniya BA IT Special Exam Guide video series එකේ ඊළඟ වීඩියෝ එකට. ඒතර මේකදී අපි Peradeniya University එකේ BA exam එකේ IT paper එකට සම්බන්ධ දේවල් තමයි pass paper එකට සම්බන්ධ දේවල් ඒත් එක්කම theory වලට දාලා වැදගත් කොටස් තමයි මේ වීඩියෝ series එකේදී අපි කතා කරන්නේ. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා 2020 පාස් පේපර් එකේ පළවෙනි ප්‍රශ්න තුනට උත්තර ගන්න විදිය. ඔයාලට ඒක බලන්න බැරි වුණා නම් වීඩියෝ ලිස්ට් එකට ගිහිල්ලා අපේ channel එකට ගිහිල්ලා මේ වීඩියෝ එක follow කරලා බලන්න පුළුවන්. ඒත් එක්කම අපේ live class එකේ ඉන්න students ලාට අපි මේ හැම දෙයක්ම theory කොටස් පැහැදිලි කරලා දීලා තියෙන්නේ. එතකොට අපේ live class එකේ ඉන්න students ලාට ආයෙත් revision එකක් විදිහට තමයි අපි මේ video series එක continue කරගෙන යන්නේ. එතකොට ඔයාලා අපේ live class එකට දැන් මේ වීඩියෝ එක බලන online බලන ස්ටුඩන්ට්ස් ලා අපේ live class එකට තාම සම්බන්ධ වෙලා නැත්නම් ඔයාලටත් පුළුවන් අපේ live class එකත් එක්ක සම්බන්ධ වෙලා මේ දේවල් ගැන වැඩිදුර ස්ටඩි කරලා ඔයාලට අනිවාර්යයෙන් මේ පස් එකක් exam එකෙන් ගන්න පුළුවන් මේ අපේ class එකට join වුණොත්. එතකොට ඒත් එක්කම මේකෙදී අපි හැම දෙයක්ම theory කොටස් එක්ක මතක් කරලා දෙන්න නිසා ඔයාලට පාඩම් කරද්දී වුණත් තනියම self study කරද්දී වුණත් මේ දේවල් ගොඩක් වැදගත් වෙනවා අනිවාර්යයෙන්ම. ඒක නිසා අපි මේ වීඩියෝ සීරීස් එක අරගෙන ඉන්න ඔයාලට තවත් ලේසියෙන් කියන සමහරලාට ඔයාලා මේ ඩිග්‍රී එක ස්ටඩි කරන්න වර්ක් කරන ගමන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ස්ටඩි කරද්දී මොනවා හරි ඩවුට්ස් තියෙන පුළුවන්. ඒකට ඒ ඔක්කොම සෝල්ව් කරන්න තමයි අපි මේ වීඩියෝ සීරීස් එක අරගෙන ඉන්නේ. ඒතර අපි මුල් ප්‍රශ්න තුන කලින් වීඩියෝ එකේදී කතා කරා. දැන් බලමු හතරවෙනි ප්‍රශ්නෙට කොහොමද උත්තර ගන්න කියලා. ඊට අමතරව අපේ ලයිව් ක්ලාස් එකත් එක්ක ජොයින් වුණොත් ඔයාලට තියෙන අනිත් බෙනිෆිට් එක තමයි අපේ WhatsApp support service එක totally free use කරන්න පුළුවන්. මොකද ඒක අපේ ප්‍රීමියම් සර්විස් එකක්. ඔයාලට ඒක normally use කරනවා නම් question එකට starting price එක $1 වලින් පටන් ගන්න. හැබැයි අපේ live class එකත් එක්ක join වුණොත් ඒ group එකට join වුණොත් ඔයාලට පුළුවන් totally free ඔයාලට question එකක් එන ඕනි වෙලාවක totally free අපේ WhatsApp support service එක use කරන්න පුළුවන්. හරි. අපි එහෙනම් කලින් එක්ස්ප්ලেইন කරා වගේ අපේ ක්ලාස් එක ගැන ඒ දේවල් ඔයාලා දැන් ගොඩක් අය දන්නවා. මම අලුතෙන් මේ වීඩියෝ එක බලන කාට හරි ඉන්නවා නම් එයාට දැනගන්න තමයි මේ දේවල් එක්ස්ප්ලেইন කරේ. අපි බලමු හතරවෙනි ප්‍රශ්නෙට කොහොමද උත්තර ගන්න කියලා. යුටිලිටි software එහෙම නැත්නම් උපයෝගීතා මෘදුකාංගයක් නොවන්නේ කුමක්ද කියලා අහන්නේ. අපි තියරි වලදී මේ හැම දෙයක්ම කතා කරලා තියෙන මම ඔයාලට ආයෙත් පොඩ්ඩක් මතක් කරලා දෙන්නම්. අපි දන්නවා කම්පියුටර් එකක් ගත්තොත් කම්පියුටර් එකක් ගත්තොත් ඒක basically අපි computer system එක කොටස් හතරකට බෙදුවා. hardware, software, firmware, liveware කියලා. මෙතනදී අපි මෙතන diagram එකක් ආයෙත් මෙතන මේක mention කරලා තියෙනවා. hardware, system software, application software කියලා. මොකද hardware කියලා කියන්නේ computer එකේ තියෙන physical devices. ඒත් එක්කම මෙතන ඉන්නේ මේ user direct සම්බන්ධ වෙන්න බෑ hardware එක. ඒ කියන්නේ user hardware එක direct සම්බන්ධ වෙලා වැඩ කරන්න බෑ. අනිවාර්යයෙන්ම software එකක් තියෙන්න ඕනේ. එතකොට hardware තියෙන computer එක අපි ගත්තොත් අපි හිතමු laptop එකක් අපි ගත්තා කියලා. එතකොට ඒකට අනිවාර්යයෙන්ම අපි ඉස්සර වෙලාම system software එකක් install කරන්න ඕනේ. ඊට පස්සේ system software එකට තමයි අපි application software එකක් install කරන්නේ. එතකොට user ට hardware එක සම්බන්ධ වෙනවා නම් එයාට application software හරහා system software එකට ඇවිල්ලා system software එක හරහා තමයි hardware එක සම්බන්ධ වෙන්නේ. එහෙම නැත්නම් සමහර ලාට පුළුවන් directlyම system software එකට සම්බන්ධ වෙලා hardware එක සම්බන්ධ වෙන්න පුළුවන්. example එකක් ගත්තොත් අපි Windows 10 කියන system software එක operating system එක කියන්නේ system software එකට තියෙන Windows 10 කියන operating system එක ගත්තොත් ඒකේ media player එක ගත්තොත් user ට පුළුවන් application software එකක් නැතුව වුණත් ඒ media player එකට සම්බන්ධ වෙලා ඒකෙන් මොනවා හරි audio file එකක් එහෙම නැත්නම් video file එකක් play කරලා ඒ hardware වලින් sound එක අහන්න ඒත් එක්කම monitor එකෙන් video එක බලන්න මේ වගේ දේවල් කරන්න පුළුවන්. හැබැයි හැම දෙයක්ම වෙන්න software එක support එකක් තියෙන්න ඕනේ. එතකොට මේ system software application software කියන එක අපි theory වලදී කතා කරා වගේ computer එකට විතරක් නෙමෙයි smartphone එකක් ගත්තත් ඒකෙත් ওই දේවල් ඔය විදිහටම තියෙනවා. example එකක් විදිහට ගත්තොත් Android phone එකක් ගත්තොත් Android කියලා කියන්නේ operating system එක. ඒ කියන්නේ system software එක. ඒකේ අපි Play Store එකෙන් install කරන එක application තමයි application software කියලා කියන්නේ. example විදිහට ගත්තොත් Zoom එක ගන්න පුළුවන් application software එකක් විදිහට. ඒත් එක්කම අපි සින්දුවක් අහන්න use කරන VLC player එක. ඒත් එක්කම අපි email එක use කරන Gmail app එකේ හැම දෙයක්ම YouTube video බලන්න use කරන YouTube app එකේ හැම දෙයක්ම ගන්න පුළුවන් system software එක උඩ install කරපු application software විදිහට. ඒතර මේක අපි class එකේදී explain කරපු example එකයි මතක් කරත් අපි school එකක් ගත්තොත් ඒකේ තියෙන physical devices වගේ තමයි hardware කියන්නේ.
ප්‍රින්සිපල් වගේ තමයි ඔපරේටින් සිස්ටම් එක කියන්නේ ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ එක එක සබ්ජෙක්ට් උගන්වන්න ඉන්න එක එක ටීචර්ස්ලා වගේ. ඒ කියන්නේ මැත්ස් උගන්වන්නේ මැත්ස් ටීචර්, IT උගන්වන්නේ IT ටීචර්. ඒ විදිහට එතකොට ඒ එක්සැම්පල් එක ඔයාලට තියාගන්න පුළුවන්. එතකොට මෙතන ඔපරේට් සිස්ටම් සොෆ්ට්වෙයාර් එක ගත්තොත් ඔපරේටින් සිස්ටම් එක තමයි අර මම කිව්වා වගේ ප්‍රින්සිපල් වගේ. එතකොට ප්‍රින්සිපල් ගුරුවරු විතරක් ඉඳලා බෑ. ඒකේ මයිනි ස්ටාෆ් එකක් ඉන්නවා. ඒත් එක්කම ඔෆිස් ඇසිස්ටන්ට්ලා වගේ අය ඉන්නවා. එතකොට එයාලා ගන්න පුළුවන් යුටිලිටි සොෆ්ට්වෙයාර් විදියට. යුටිලිටි සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ සිස්ටම් සොෆ්ට්වෙයාර් එකක්ම තමයි. යුටිලිටි සොෆ්ට්වෙයාර් වලින් කරන්නේ කම්පියුටර් එක මැනේජ් කරන, ඒකම ඇනලයිස් කරන මේ වගේ දේවල් තමයි යුටිලිටි සොෆ්ට්වෙයාර් වලින් කරන්නේ. එතකොට ඒ සම්බන්ධයෙන් තමයි මෙතන ක්වෙස්චන් එක අහලා තියෙන්නේ. මෙතන මම පල්ලෙහා තව ලිස්ට් එකක් ඇඩ් කරලා තියෙනවා. අරකම තව විදිහට ඇඩ් කරලා තියෙනවා. සොෆ්ට්වෙයාර් බෙදන්න පුළුවන් කොටස් දෙකක්. සිස්ටම් සොෆ්ට්වෙයාර්, ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා. සිස්ටම් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ කම්පියුටර් එකේ මූලික ක්‍රියාකාරීත්වයට අවශ්‍ය වෙන සොෆ්ට්වෙයාර්. ඔපරේටින් සිස්ටම් එක කම්පියුටර් එක ඉස්සරලාම ඉන්ස්ටෝල් කරන්න ඕනේ සොෆ්ට්වෙයාර් එක තමයි ඔපරේටින් සිස්ටම් එක. ඊට පස්සේ යුටිලිටි සොෆ්ට්වෙයාර් මම කලින් එක්ස්ප්ලেইন කරා. කම්පියුටර් එකේ ටාස්ක් මැනේජ් කරන්න, ඒත් එක්කම ඇනලයිස් කරන්න, ඒ වගේ තියෙන සොෆ්ට්වෙයාර් ස්කූල් එකේ මයිනි ස්ටාෆ් වගේ. ඒත් එක්කම ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර් කියලා තව සොෆ්ට්වෙයාර් වර්ගයක් තියෙනවා. ඒකත් සිස්ටම් සොෆ්ට්වෙයාර් කියන කැටගරි එකටම තමයි අයිති වෙන්නේ. ඒ කියන්නේ අපි දන්නවා අපි කම්පියුටර් එකක් ගත්තොත් දැන් යූස් කරන්නේ හයි ලෙවල් ලැන්ග්වේජස්. පොඩි අන්ට්‍රේෂන් එකක් දාලා පෙන්නන්නම්. එහෙම කම්පියුටර් එකක් ගත්තොත් මෙයාට තේරුම් ගන්න පුළුවන් 1010 කියන මැෂින් ලැන්ග්වේජ් එක. හැබැයි අපිට හියුමන්ට තේරුම් ගන්න පුළුවන් හයි ලෙවල් ලැන්ග්වේජස්. ඒතර මෙයාට තේරුම් ගන්න පුළුවන් මැෂින් ලැන්ග්වේජස්, එහෙම නැත්නම් ලෝ ලෙවල් ලැන්ග්වේජස් වලින් අපි ප්‍රෝග්‍රෑම් ලියන්න ගියොත් ඒක අපිට ගොඩක් අමාරු වෙනවා. මොකද මේ 1010 කෝඩ් මතක තියාගන්න ඕන නිසා. එතකොට අපි කරන්නේ සාමාන්‍යයෙන් Java, PHP, ඒත් එක්කම අලුතෙන් තියෙන languages, Python වගේ languages වලින් අපිට තේරුම් ගන්න පුළුවන් ඉංග්‍රීසි වලට කිට්ටු languages වලින් ප්‍රෝග්‍රෑම් ලියලා මේක මෙයාට තේරුම් ගන්න පුළුවන් විදිහට කම්පියුටර් එකට තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට ට්‍රාන්ස්ලේට් කරලා දෙනවා. එතකොට අන්න එහෙම ට්‍රාන්ස්ලේට් කරන සොෆ්ට්වෙයාර් වලට තමයි ප්‍රෝග්‍රෑම් වැඩසටහන් වලට තමයි අපි කියන්නේ ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර්ස් කියලා. ඒක වර්ග තුනක් තියෙනවා. assemblers, compilers, interpreters කියලා. assemblers කියලා කියන්නේ assembly language එකෙන් ලියපු ප්‍රෝග්‍රෑම් මැෂින් ලැන්ග්වේජ් එකට කන්වර්ට් කරන සොෆ්ට්වෙයාර් වලට. compilers, interpreters කියන්නේ high level language එකෙන් ලියපු කන්වර්ට් කරන ඒවාට. මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. මේ අපි theory වලදී කතා කරලා තියෙන්නේ. compiler එකකින් කරන්නේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එකම එකවර කන්වර්ට් කරන එක මැෂින් ලැන්ග්වේජ් එකට. ඉන්ටර්ප්‍රිටර්ස් වලදී කරන්නේ ලයින් බයි ලයින් කන්වර්ට් කරන එක. ඒක නෝට් අවුට් එකක් තියෙනවා අපේ WhatsApp support service එක යූස් කරන්න පුළුවන්. මම කලින් ඔයාලට එක්ස්ප්ලেইন කරපු නිසා වැඩි මෙතනදී එක්ස්ප්ලেইন කරන්න යන්න නැහැ. ඒතර මෙන්න මේ දේවල් මේ පල්ලෙහා තියෙන මේ left side එකේ තියෙන දේවල් අපිට ගන්න පුළුවන් system software විදියට. right side එකේ තියෙන application software කියන්නේ අපි කම්පියුටර් එකෙන් එක එක වැඩ කරගන්න install කරන software, word processing, ඒ කියන්නේ MS Word වගේ, spreadsheet, Excel වගේ, database access වගේ, computer games, web browsers, internet බලන්න යූස් කරන වෙබ් බ්‍රවුසර් එක Firefox, Google Chrome මේ වගේ ඒවා අපි යූස් කරනවා. ඒකට ඒ වගේ අපිට ගන්න පුළුවන් ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් විදියට. දැන් අපි ක්වෙස්චන් එකට ගිහිල්ලා බලමු. කම්පියුටේෂන් ටික ක්ලියර් කරන්න. ඔයාලට ඕනි දෙයක් තියෙනවා නම් වීඩියෝ එක පෝස් කරලා ලියා ගන්න පුළුවන්. ඒත් එක්කම WhatsApp support service එක යූස් කරන්න පුළුවන්. ක්ලාස් එකත් එක්ක join වුණොත් ඒ service එක ඔයාලට totally free යූස් කරන්න පුළුවන්. ඒතක මේකට දාලා තව theory කොටසක් තියෙනවා. එකක් මම ඔයාලට මෙතනදීම කියලා දෙන්නම්. disk scanners කියන්නේ මොනවද කියන එක. මෙතන note එකේ පල්ලෙහා මම add කරලා තියෙනවා disk scanners සහ antivirus protection system. ඒතකොට disk scanners කිව්වම අපිට ඒක antivirus කියලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් scan disk කියලා ගන්නත් පුළුවන්. ඒකට scan disk කියලා කියන්නේ hard disk එකේ තියෙන errors. ඒක physical errors වෙන්න පුළුවන්. ඒත් එක්කම logical errors වෙන්න පුළුවන්. ඒ තියෙන errors identify කරගෙන ඒක fix කරන්න use කරන software එකක් තමයි disk scanners කියලා කියන්නේ. ඒක මම මෙතෙන්ට add කරලා තියෙනවා. ඔයාලට මේ question එකට answer එක ගන්න එක වැදගත් වෙන නිසා. හරි අපි question එකට යමු. එතකොට disk scanners කියලා කියන්නේ අර අපි කලින් කතා කරපු disk එකේ තියෙන errors හොයන්න use කරන software. ඒතකොට ඒක අපිට ගන්න පුළුවන් utility software එකක් විදිහට. ඒක නිසා ඒක අපිට answer එක විදිහට ගන්න බෑ. මොකද මෙතන utility software එකක් නොවන්නේ කියන්නේ කියලා අහන්නේ. backup softwares ඒකත් utility software එකක්. මොකද backup softwares වලින් අපි කරන්නේ කම්පියුටර් එකේ
තියෙන data වල copy එකක්. හදිසියෙදි කම්පියුටර් එක මොනවා හරි වෙලා ඒකේ තියෙන data ඒ කම්පියුටර් එක මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඒ data loss වෙන නිසා ඒකේ තව copy එකක් තියාගන්න අපි use කරන software වලට ඒ දේවල් කරගන්න use කරන software තමයි backup software කියන්නේ. antivirus කියලා කියන්නේ කම්පියුටර් එකේ තියෙන virus අයින් කරන්න use කරන software එකක්. එතකොට ඇත්තටම ගත්තොත් මෙතන antivirus කියන එකත් ගොඩක් notes වල තියෙන්නේ utility software එකක් විදිහට. compiler කියන එක අපි දැක්ක compiler කියලා කියන්නේ මෙතනදී utility කියන කැටගරි එකට තමයි අයිති වෙන්නේ. එතකොට මෙතනදී මේ answers ගත්තොත් මෙතන point දෙකකින් ගන්න පුළුවන්. compiler කියලා කියන්නේ language translator කියන එක යටතේ තියෙන නිසා අපිට ගන්න පුළුවන් සමහරවිට මෙතනදී මේක සමහර එක view එකකින් බලුවොත් compiler කියන එක මෙතනදී ignore කරන්නත් පුළුවන්. හැබැයි antivirus කියන ඒවා utility එකක් කියලා කිව්වට ඒක වෙනම අපිට දැන් අපි ගත්තොත් Kaspersky ඒත් එක්කම Norton මේ වගේ එකක් අපි වෙනම අරගෙන install කරන නිසා තව කෙනෙකුට මේ antivirus කියන එකත් මෙතනදී ignore කරන්න පුළුවන්. මේ question එක ඇත්තටම ගත්තොත් මේ හතරම හරියට ගත්තොත් මේ හතරම අයිති වෙන්නේ utility software වලට. ඒක නිසා දෙපැත්තකින් මෙතෙන්ට මේ ආන්සර් කියන මේක හරියටම ආන්සර් එකක් ගන්න අමාරුයි මේ question එක තියෙන විදියට. මේ හතරම හරියට ගත්තොත් දැන් මගේ personal view එකේදී නම් මේ හතරම utility software කියන කැටගරි එකට අයිති වෙන්නේ. එතකොට යම් කෙනෙක් විතර මේ compiler කියන එක language translate එකක් කියන තැනින් ගත්තොත් ඒක මෙතෙන්දී නොවන්නේ කියන එකට ඇඩ් කරන්න පුළුවන්. ඒත් එකම antivirus කියන එකත් සමහර කෙනෙකුට ගන්න පුළුවන්. utility software එකක් නොවනවා කියලා ඒක අපිට වෙනම buy කරන්න පුළුවන් කියන කැටගරි එකනොත් ඒකට මේකේ question එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒකට ඔයාලට මම මෙතනදී පැහැදිලි කිරීමක් කරේ. utility software කියන්නේ මොනවද කියලා හරියට ගත්තොත් මේ හතරම utility software විදිහට ගන්න පුළුවන්. මෙතනදී answer එක ගණිත දෙතන point දෙකකින් view කරන්න ඕනේ. එතකොට ඒක තමයි එකට ගන්න තියෙන explanation එක. එතකොට ඔයාලට ඕනි නම් C කියන එක මෙතනදී ගන්නත් පුළුවන්, D කියන එක ගන්නත් පුළුවන්. හැබැයි හරියටම ගත්තොත් මෙතන හරි answer එකක් නැහැ. සමහර වෙලාවට මේ වගේ questions වලට ඔයාලට all marks ලැබෙන්නත් පුළුවන්. ඒකේ paper එක හදපු examiner මත depend වෙනවා. ඒකේ උත්තරේ මොකක්ද කියන එක. ගොඩක් ඔයාලගේ දැන් lecture handout එක බලුවත් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ වෙන මොනවා හරි common IT note එකක් ඒ වගේ දෙයක් study කරත් ඔයාලට ඉන්ටර්නෙට් එකේ රිෆර් කරලා බලුවත් මේ හතරම අයිති වෙන්නේ utility software වලට. එතකොට මෙතනදී අපි utility software කියන්නේ මොකද්ද? application software කියන්නේ මොකද්ද? ඒත් එක්කම system software කියන්නේ මොකද්ද? operating system කියන්නේ මොනවද? හැම දෙයක්ම කතා කරා. එතකොට ඔයාලට මේ අවුරුද්දේ මේ සම්බන්ධ ප්‍රශ්නයක් ආවොත් කොහොමද උත්තරේ ගන්න කියන එක ගොඩක් පැහැදිලි. මේකේ මොනවා හරි doubt එකක් ඔයාලට තව solve කරගන්න දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක use කරන්න. එතකොට ඒක තමයි question එකට දාලා ඔයාලට දෙන්න තියෙන explanation එක. හරි අපි ඒකත් එක්කම ඊළඟ question එකටත් ඊළඟ question එකත් බලමු මොකද්ද ඒකට answer එක ගන්න කොහොමද කියලා. ඒකේ තියෙන වර්තමානයේ CPU හි වේගය මැනීමට යොදා ගන්නා ඒකකය කොහොමද? අපි ආයි tier note එකට යමු. ඒක මම මේ e-book එකක් කරලා කියනවා. computer speed එක කියන එක. The unit used to measure clock speed of a computer is hertz. පොඩි මේකකේ තමයි hertz කියන්නේ and units used to measure computer speed are megahertz and gigahertz. දැන්ට තියෙන computers වල speed එක ගොඩක් වැඩි නිසා අපි gigahertz කියන ඒකකේ තමයි use කරන්නේ. එතන සම්බන්ධය හදන්නේ කොහොමද? hertz gigahertz අතර සම්බන්ධය හදන විදිහ මම පෙන්නනවා. ඉස්සරලාම hertz කියන්නේ මොකක්ද? computer එකේ speed එක කියන්නේ මොකක්ද කියන එක අපි බලමු. මෙතන mention කරලා තියෙනවා. The clock speed is measured in cycles per second and 1 cycle per second is known as 1 hertz. ඒ කියන්නේ CPU එකේ තප්පරයකට තියෙන cycle ගන්න. ඒ කියන්නේ සරලවම ඔක පැහැදිලි කරොත් හැමෝටම තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට තප්පරයකදී සිදු කරන process ප්‍රමාණය සකස් කිරීම ප්‍රමාණය කියලා ගන්න පුළුවන් CPU එකේ speed එක. එතකොට ඒ තප්පරයකට කරන සකස් කිරීම ප්‍රමාණය නැත්නම් cycles ප්‍රමාණය එකක් නම් hertz එකයි කියලා ගන්නෙ. එතකොට දැන් මේ hertz megahertz gigahertz අතර සම්බන්ධය මම මෙතනින් පෙන්නන්නම්. hertz 1000ක් වුණොත් කිලෝ කියන එක. මෙතන මේ data ගැන තියෙන එකත් මම වෙනම explain කරන්න. ඒතකොට hertz 1000ක් වුණොත් kilohertz එකයි. kilohertz 1000ක් වුණොත් megahertz එකයි. megahertz 1000ක් වුණොත් gigahertz එකයි. දැන් මෙතන byte වලින් තිබුණට kilo mega giga කියන එක හැම එක standard unit. ඒක හැම එකෙම prefix විදිහට අපිට use කරන්න පුළුවන්. kilometer megameter ඒ විදිහට. එතකොට එතනදී අපි ගත්තොත් උඩ එක හරිය කරලා conversion එකක් ගන්නවා.
1000 Hz සමානයි 5 kHz වලට 1000 kHz සමානයි 5 MHz වලට 1000 MHz සමානයි 1 GHz වලට. එතකොට මෙතනදී අපිට පේනවා 1000ව තුනක් තියෙනවා. 1000 වැඩි කිරීම 1000 වැඩි කිරීම 1000 ඒ කියන්නේ 10 9 වෙනි බලයක්. එතකොට අපිට හිතා ගන්න පුළුවන් දැන් තියෙන කම්පියුටර්ස් කොච්චර වලින් කොච්චර ස්පීඩ් එකේ වැඩ කරන්න පුළුවන්ද කියලා. එතකොට හර්ට්ස් වලින් ගත්තොත් 10 9ක් තියෙනවා හර්ට්ස්. ඒ කියන්නේ දැන් අපි යූස් කරන ඒකකයේ තමයි ගිගාහර්ට්ස් කියන එක. ආයිතම් ක්වෙස්චන් එකට යමු. හරි. එතකොට මෙතනදී අපිට මේ ක්වෙස්චන් එකට ආන්සර් එක විදිහට ගන්න වෙන්නේ ගිගාහර්ට්ස් කියන එක. දැන් තියෙන කම්පියුටර්ස් වල ස්පීඩ් එකත් එක්ක ගිගාහර්ට්ස් කියන එක තමයි ගන්න වෙන්නේ. මේක නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. කලින් ප්‍රශ්නේ වගේ නෙවෙයි. අපිට easily ආන්සර් එක ගන්න පුළුවන්. එතකොට මේ ගිගා මෙතන තියෙන ගිගා බයිට් කියන එක අන්න ඒක මම එක්ස්ප්ලেইন කරන්නම් ඔයාලට. මොකද දැන් මේ අවුරුද්දේ මේ ප්‍රශ්න 2020 මෙහෙම ආවා වගේ. ඔයාලයි දැන් මේ 2022 exam එකේදී අහන්න පුළුවන් data measurement unit සම්බන්ධව. අපි ඒකට අනිත් නෝට් එකට යමු. මෙතන ඇඩ් කරලා තියෙනවා data measurement unit සම්බන්ධ පොඩි නෝට් එකක්. ඒකත් අර විදිහම තමයි. data measure කරන පොඩි මේකකේ කුඩා මේකකේ තමයි bit කියලා කියන්නේ. bit 8ක් byte එකයි. bit 4ක් nibble එකයි කියලා ගන්න. එතකොට byte 1024ක් kilobyte එකයි. byte කියන එක තමයි ඊළඟට අපි ඉස්සරහට මෙතනදී අරගෙන යන්නේ. kilobyte 1024ක් megabyte එකයි. megabyte 1024ක් gigabyte එකයි. gigabyte 1024ක් terabyte එකයි. terabyte 1024ක් petabyte එකයි. ඒකට මෙතනදිත් ඔයාලකින් ක්වෙස්චන් අහන්න පුළුවන්. හැබැයි මේ data measurement වලදී ස්පෙෂලි මතක තියාගන්න ඕනේ 1024 කියන එක ඉන්නේ අනිත් හැමතැනදීම 1000 කියන එක ඉන්නේ data measurement වලදී 1024 කියන එක ඉන්නේ. කියන්නේ ඒකට රීසන් එක තමයි 1024 කියලා කියන්නේ 2 10 වෙනි බලය. කම්පියුටර් එක data measure කරන්නේ 2 බලය. කියන්නේ කම්පියුටර් එක 1010 වලින් යන digital electronic device එකක් නිසා මෙතනදී 2 10 වෙනි බලය කියන එක 2 to the power වලින් තමයි අපි ආන්සර් එක ගන්නේ. 2 10 වෙනි බලය 18 ආසන්න 2 power එක 2 to the power එක 2 බලය තමයි 2 10 වෙනි බලය 1024යි කියන එක. හැබැයි අපි සමහර කැල්කියුලේෂන් වලදී මේ 1024 කියන එක ආසන්න වශයෙන් 18 සමානයි කියලා කන්සිඩර් කරනවා. ඒකට හරි එක තමයි 1024 කියන එක. ඒකට මෙතෙන්දී කිලෝබයිට් වලින් මෙගාබයිට් වලට යනකොට කිලෝබයිට් 2 10 වෙනි බලයක් තමයි මෙගාබයිට් එකක් කියලා කියන්නේ. එතකොට කිලෝබයිට් වලින් ගිගාබයිට් වලට ගියොත් 2 20 වෙනි බලයක්. ඒ විදිහට අන්න එතනින් ක්වෙස්චන්ස් අහන්න පුළුවන් ඔයාලගේ. අනිත් පැත්තෙන් ගත්තොත් 1000 එකම 1000 වැඩි කිරීම 10 10 6 වෙනි බලය 10 9 වෙනි බලය මෙතෙන්දි ගත්තා වගේම අපිට ගන්න පුළුවන් data measurement unit වලින් ගත්තත්. එතකොට එතනත් ඔයාලට exam එකේදී questions අහන්න පුළුවන් point එකක්. මොකද අපි මෙතනදී මේ paper එකට උත්තර කතා කරනවා කියලා කියන මේ paper එකට විතරක් නෙමෙයි අපි උත්තර ගන්න විදිය පුරුදු වෙන්නේ. ඔයාලට exam එකේදී ඕනිම type එකකින් ප්‍රශ්නයක් આવුත් ඒ එතනින් අහන්න පුළුවන් වටේ තියෙන ඔක්කොම ප්‍රශ්න ටික අපි මේකෙදි කතා කරනවා. ඒකට ඔයාලට exam එකට කිසිම බයක් නැතුව confidence පිට ගිහිල්ලා අනිවාර්යෙන් මේ ප්‍රශ්නයක් ගන්න පුළුවන්. මොකද මේ videos ඔයාලට නැවත නැවත නරඹන්න පුළුවන් නිසා ආයෙත් බලන්න පුළුවන් නිසා ඔයාලා travel කරන ගමන් වුණත් ඔයාලා office එකේ work කරන ගමන් පොඩි break එකක් ලැබුණ ගමන් වුණත් ඔයාලට මේ videos බලන්න පුළුවන් නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට හොඳ result එකක් ගන්න පුළුවන්. මොකද අපි පේරාදෙණිය campus එක වගේ මේ වෙනකොට අපි ලංකාවේ campus ගොඩක් campus වල exam වලින් අපි students වලට හොඳම result A+ result අරන් දීලා තියෙනවා IT subjects වලට, especially IT faculties වල. ඒත් එකම other faculties management ඒත් එකම BA ඒත් එකම ඊට ඒ වගේ related හැම faculty එකම වගේ ගොඩක් program මේ වෙනකොට IT program වලට students ලට guide කරලා තියෙනවා. ඒකට ඔයාලටත් University of Peradeniya students ලටත් confidence එකෙන් මේ exam එකට හොඳ result එකක් ගන්න පුළුවන්. මේ videos follow කරලා අපේ classes එක join වුණොත් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ WhatsApp support service එකේ screen එකේ display වෙන hotline එක phone contact කරලා WhatsApp support service use කරන්නත් පුළුවන්. ඒත් එක්කම ඔයාලට English හරියටම හදා ගන්න ඕනේ නම් spoken grammar, reading, writing ඒත් එක්කම listening, thinking, focus කියන skills හතම හදා ගන්න ඕන නම් අපේ Rainbow English master course එකට join වෙන්නත් පුළුවන්. ඒකට මේ question එකේ answer එක gigahertz කියන එක ගන්න වෙන්නේ. වර්තමානයේ CPU වේගය ගැනීමට යොදා ගන්න එකකේ කොමක්ද? gigahertz කියන එක තමයි අපි එතනදී use කරන්නේ. හරි. එතකොට අපි මේකෙදී questions දෙකක් කතා කරා. අපි මේ වීඩියෝ එක තව දිග වැඩි වෙන්න ඉස්සරහ නම් ඊළඟ question එක ඊළඟ වීඩියෝ එකේදී ඊළඟ question ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු.
එහෙමනම් ඔයාලට මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් අපේ ප්‍රීමියම් සර්විස් එකේ WhatsApp support service එක යූස් කරන්න පුළුවන්. අපේ ලයිව් ක්ලාස් එකත් එක්ක ජොයින් වෙලා තව විස්තර කතා කරලා ඔයාලට හොඳම රිසල්ට් එකකට යන්න ගයිඩ් එක අරගෙන පාත් එක හදා ගන්නත් පුළුවන්. එහෙමනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much. අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.